කැමරා හතරකින් යුක්තව බස් රථයේ ආරක්ෂාව තර කරලා තියෙනවා වගේ ඒකේ ආරක්ෂාව ප්‍රමාණයකින් තොරව උවමනා තරමට ලබා ගැනීමේ පහසුකම් Wi-Fi තියෙනවා මේ බස් රථය තුළ. මේ පහසුකම් සියලු දේවල් ලබා දුන්නත් කිසිම විටක වැඩි ප්‍රමාණයක අය කිරීමක් කරන්නේ නැහැ මගීන්ගෙන්. මේ වගේ හොඳ සේවාවක් දෙන එකට අපේ අන්තර් පළාත් සභාවේ මහත්වරුන්ට අපි කියනවා අපේ දිහා පොඩ්ඩක් බලලා මේ වගේ දේවල් අගය කරන්න කටයුතු කරන්න කියලා. ගෙදරට කෝල් එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මගේ අපිට ගොඩක් ස්තුති කරලා යනවා ගොඩක් අවස්ථාවලදී ලොකු උදව්වක් කරේ අයියේ රොමයි මෙහෙමයි කියලා. ඒක කූල් වතුරක් බන් මගීන්ට අපි නොමිලේ අවස්ථාව ලබා දීලා තියෙනවා. ප්‍රථම ආධාර රැයට යන අයට පැන්ඩෝල් දෙයක් සිද්ධාලේපයක් වුණත් රැයට ගන්න දෙයක් නෑ. ඔක්කොම අපේ බස් එකේ තියෙනවා. අපේ අරමුණ ගුණාත්මක සේවාවක් ලබා දෙන එක යන මගීන්ට ආරක්ෂිත.